Hi everybody, welcome back to my channel Journey of Life. ඔන්න ඉතින් අද වීඩියෝ එක කැලෙන්ඩර් එකක් හදන වීඩියෝ එක. මගේ දුව කැලෙන්ඩර් එකක් හදන්න ඉන්ටර්නෙට් එකෙන් බැලුවා. ඉතින් ඒක එයා මාස්ටර් කරා. ඉතින් එයාට ඕන වුණා මේක කොහොමද හදන්නේ කියලා හැමෝටම පෙන්නන්න. එයා දැන් මෙතන කැලෙන්ඩර් එකට මේ වගේ බ්ලොක්ස් උතන තියෙන බ්ලොක්ස් වගේ 4ක් ඕනේ. එක කියුබ් එකක් හදන්න මෙයා හදනවා වගේ කෑලි 6ක් ඕනි. මේකේ හොඳම දේ ඇවිල්ලා මේකට ගම් අවශ්‍ය වෙන එකක් නැහැ. ඉතින් මේක තමයි මේකේ තියෙන එකම ට්‍රික් එක. හරිම ලේසි හදාගන්න. Fixing these pieces is the trickiest part. මේ කෑලි ටික කොහොමද මේ බ්ලොක් එකක් වගේ කියන්නේ කියුබ් එකක් වගේ හදන්නේ කියන එක තමයි trickiest part එක. ඒ කියන්නේ ඔයගොල්ලන් අල්ලගෙන ඉන්න ඕනේ කෑලි 6ම. ඔයගොල්ලන් දන්නවා ඇති මේ රූබික් කියුබ් එකක් කැඩුනම ඒක හදනකොට කොහොමද තියෙන්නේ? ඒක ඒ වගේ හදලා තියෙනවද ඔයගොල්ලන්? ඒක හදනකොට කොහොමද තියෙන්නේ රූබික් කියුබ් එකක්? ඒ වගේ ට්‍රික් එකක් තමයි මේකේ තියෙන්නේ. දැන් ලීෂි ඒක ෆික්ස් කරන්න යන්නේ. ඔයගොල්ලන් ටිකක් හොඳට බලාගෙන ඉන්න එක කොහොමද ෆික්ස් කරන්නේ කියලා. හරියට බලාගත්තා නම් කිසිම අමාරුවක් නැහැ. පළවෙනි කෑල්ල ෆ්ලැට් එකේ තියලා ඊළඟ කෑල්ල ඔය තියෙන විදිහට උඩින් තියන්න ඕනේ. අනිත් කෑල්ල දාන ගමන් අර පළවෙනි දාපු කෑලි දෙකම හොඳින් අල්ලගන්න. නැත්නම් ඒක වැටෙන්න ඉඩ තියෙනවා. සෝ ඊළඟ කෑල්ල මෙහෙම දාන්නේ. ඔයාලට පේනවා ඇති අර එහා පැත්තේ තියෙන පිටිපස්සේ තියෙන කෑල්ලට යටින් තමයි වැටුනේ. දැන් අන්තිම කෑල්ල මොන විදිහට තමයි දාන්නේ ඇතුළට බොක්ස් එක ඇතුළට. First one is the trickiest one. Once you do the cube and then you will actually master the cube and then it will be very easy for you. She did only once. So then she got it. ඒකෙන් තමයි යා ඊටු ටික හදාගෙන ගියේ. So අන්තිම කෑල්ල මෙහෙම තමයි දාන්නේ. හරිම ලේසි. මේකට කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. හරි fun activity එකක්. ඔය විදිහට තමයි අනිත් කියුබ්ස් තුනම හදාගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන් අපේ වීඩියෝස් බලලා නැත්නම් අපේ වීඩියෝස් වලට අපේ channel එකට subscribe කරන්න කියලා ඉල්ලනවා. එතකොට අපේ වීඩියෝස් බලන්න කියලා කියනවා. අපේ වීඩියෝස් ගොඩක් එක જાතියේ වීඩියෝස් තියෙනවා. ඔයගොල්ලන්ට හරිම වෙනස් විදිහේ වීඩියෝස් බලන්න පුළුවන් අපේ channel එකට ආවනම්. පොඩි අය Legos හදන ඒවා, එතකොට මම උයන ඒවා, එතකොට vlogs අපේ වීඩියෝස් නිතර බලන අයට ගොඩක්ම ස්තුතියි. එතකොට ඔයගොල්ලන් අලුතෙන් බැඳලා නම් අපේ වීඩියෝස් බලන්න. ඔයගොල්ලන් ලයික් එකක් දාලා subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම්. bye.